ஹாய் பவான், மம ஈ தவசே புரந்து அதுன்னா லங்காவே அங்கைக்கே கோடிபதி வியாபாரிக்கு தம்பிகபேர மகாத்மியகே கேந்திர பிலிமத விக்கிரஹாயக் இதிர்பாத் கண்ணோ கீழ வினாடி விசிகானக விக்கிரஹாயக் மம இதிரிபாத் கரா அதத் தவத் விசேஷ புத்கலேகுகே கேந்திரயக் ඉදිරිපත් කරනවා කියලා පොරොන්දුවක් දුන්නා. ඒ පොරොන්දුව ඉෂ්ට කරන්න තමයි හදන්නේ. අද මම කතා කරන්න යන්නේ දෙරණ ටීවී නාලිකාවේ සහ දෙරණ ගුවන්විදුලියේ නිර්මාතෘ දිලිත් ජයවිර මහත්මයාගේ කේන්දරය පිළිබඳ විග්‍රහයක් කරන්න. ඔව් මේ වෙනකොට දේශපාලනයට ඉදිරි ජනාධිපති මෙතනවල ඉදිරිපත් වීමට බලාපොරොත්තු වෙනවා. हरिश्चंद्र विजयतुंग महात्म्य सिंघले महासम्मत भूमिपुत्र पक्ष नायक विकुनपु पक्षे तमयु देशपालट इतकोट दिव्य नम सिंघले महासम्मत भूमिपुत्र पक्षे कियल हेमकुमार विख्यां पशेक मऊबिम जनता पक्षे विलाती है न दिलीत अतर पत्न पश्चिम एक नम विनश्रेद मनोवेदकीय ममताम दाने අපිට දිව්‍ය ඥානිනේ කේන්දරවල ග්‍රහ පීති මනෝ යම් යම් අනාවැකි පළ කරාට අනාවැකි අතිස් තුනක් මම පළ කරලා තියෙන්නේ මගේ ජ්‍යොතිෂ දැනුමේ සංසාර පුරුද්දක් තියෙන මට මේ පිළිබඳ ඉදිරියට එවපු වෙයි අනාවැකි අතිස් තුන ලංකා කිසිම ජ්‍යොතිර්වේදියෙක් කියලා නැහෙනි මට වැඩි ජ්‍යොතිෂ ශාස්ත්‍රය උගත් අය ඉන්න පුළුවන් පොතේ ගුරාලා පොතේ ගුරුකමෙන් අපිට වැඩක් නැහැ ගැළපීමක් තියෙන්න ඕන මේ අදට වර්තමානයේ ගැළපීමක් තියෙන දේවල් වුණ අපි ප්‍රකාශ කරන්න. ඉතින් අර ඊයේ සඳහන් කර ධම්මික පෙරරා වගේම තමයි දිලිත් ජයවීරත් 1967 ඉපදිලා තියෙන්නේ. අර දෙසැම්බර් මෙයා සැප්තැම්බර් වෙනස ඉච්චරයි. 1967 සැප්තැම්බර් 18 වෙනිදා බුදුරජාත් කන්‍යාලක්ෂණ උපන් දිලිත් ජයවීර මහත්මයා केन्द्रे विग्रहाय करान्नतमय मम बलापुरत्तु वेन्ने मे केन्द्रे विशेषत्वयक् तियेनवा मम हेमदैम कियन देयक् तमयि बुध कन्या राशिय केन्द्रस्थानयक नम एक महाधन योगयक् कियला केन्द्रस्थान कियन्ने एक हतर हत दहय इतिन दिलीत जयवीर महात्म्यगे केन्द्रे बुध इन्ने लग्ने कन्यावे मेन्न भद्र पंचमा राजो तवसे आदाय अमतुन की नोनाये कोटी सीय पेनल तवसे आदाय मम्मी अड्डम तक चेर हुए तपर पाल दी मग्गा लक्ष्य अख्यान ऐना अड्डम को पंसी अक्त ने थिंक मिन्न भद्र पंच महाराज योगे पल दीप आकार बुध कन्या उपदीन को අර අඳුරු පැත්ත පුතුවේර පතිත වෙලා දිනකට ඉපදුණු අයට නම් බුද කන්‍යාව වුණත් මේ ධන යෝගේ ලැබෙන්නේ නැහැ කියලා මම පවසලා තියෙනවා. ඉතින් ඔහුගේ කේන්දරේ සම්පූර්ණ ග්‍රහයන් තැන්පත් වෙලා ඉන්න ආකාරය සඳහන් කරොත් රවි බුද ලග්නේ දෙවැන්නේ තුලා රාශියේ කේතු තුන්වැන්නේ ඔහුගේ කේන්දරේ තුන්වැනි වික්‍රමස්ථාන කුජ ඉන්නේ. කුජ වික්‍රමස්ථානේ ඉන්න එක බොහොම හොඳයි උච්චක රාශියේ. මහී පාල යෝගේ කියලා කියන්නේ අපි ඔක කුජ උච්චක රාශියේ ඉන්නකොට. කුම්භ රාශියේ චන්ද්‍රය 6 වෙන්නේ ඉන්නවා. මීනේ ඉන්න සෙනසුරු 7. මේෂේ රාහු 8. සිංහ රාශියේ ගුරු සිකුරු 12 වෙන්නේ. ඉතින් මෙතනදී චන්ද්‍රය 6 නම් ගුරු 12 නම් එහෙනම් ගුරුට කේන්ද්‍රගතව චන්ද්‍රය ඉන්නවා නම් මොකක්ද අපි ඒකට කියන්නේ ගජ කේසරි රාජ්‍යෝගය තියෙනවා මේ කේන්දරේ ඊට පස්සේ තියෙනවා චන්ද්‍රය ඉන්නේ මේ කේන්දරේ 6 වෙන්නේ චන්ද්‍රයෙන් අපි ගණගෙන යනකොට 1 2 3 4 5 6 हत अट गते इन गुरु शिखुर अटे बुध इन मेघ तम लग्नादि योगे चंडादि योगे महिंद राजपक्षर दियन
චන්ද්‍රාදියෝගය මේ කේන්දරේ තියෙනවා. ඔන්න පංචමහරාජෝග අභිභවයන රාජෝගය දිලිජ්ජය වීරට තියෙනවා. ඊට අමතර ඌට ගජ කේසරි රාජෝගය තියෙනවා. ඔය සිරිසේන හිටපු ජනාධිපතිවරයාට තිබ්බේ ඔය චන්ද්‍රයට කේන්ද්‍රගතව ගුරු තැන්පත් වීමෙන් ඒ ගජ කේසරි රාජෝගය පමණයි. එහෙනම් දිලිජ්ජය වීරගේ කේන්දරේ ඊට වඩා පවර්ෆුල් කියලා බලවත් කියන එක ඔප්පු වෙනවා. මහින්ද රාජපක්ෂටත් වඩා බලවත් මහින්ද රාජපක්ෂගේ තිබ්බේ චන්ද්‍රාදියෝගේ විතරයි. දිලිජ්ජේ චන්ද්‍රාදියෝගේ ගජකේසරි රාජෝගේ දෙකම තියෙනවා. මහීපාල යෝගේ තියෙනවා. භද්‍ර පංචමහරාජෝගේ තියෙනවා. රාජෝගත් තියෙනවා. සල්ලිත් තියෙන කෙනෙක් හැටියට තමයි ඉතින් ඔහු මේ රටේ දැන් ප්‍රතිෂ්ඨිත වෙලා තියෙන්නේ. බොහොම සුළුවෙන් පටන් ගත්ත දෙරණ නාලිකාව මේ වෙනකොට ලංකාවේ ප්‍රධාන පෙළේ අපි මොනව කිව්වත් පැත්ත ගියත් ඇත්ත කියනවා කියලා පච කෙලින නාලිකා දෙකේම පටන් ගන්න එහෙමනේ. ප්‍රවෘත්ති කියනකොට පැත්ත ගියත් ඇත්ත කියනවා. ධම්මික පෙරා එංගලන්තෙන් එනපු කුණු ටික කිව්වේ නැව ටීවී දෙකේම. මං ඊයේ මේ ධම්මික පෙරා කේන්දරේ දැම්මම එක එක කඩප්පුලි කතා කියලා තියෙනවා මට. ඩීල් එකක් දාලලු ඩීල් දාන මිනිහද විජිත රෝහණ කියන්නේ. විජිත රෝහණ කියන්නේ 2029 මේ රටේ ජනාධිපති වෙන පුද්ගලයා. බල මං ගැන නොදැන එක එක ඒවා දැම්මට හොඳට දැනගනින්න එහෙම දානත් රාඩ පරයන්ට කියන්නේ මම. 2029 මම තමයි මේ රටේ ජනාධිපති වෙන්නේ. මං කියන්නේ ලබන අවුරුද්ද ජනාධිපති වෙනවා කියලා මම. 2029 මම තමයි වෙන්නේ. කිසි කෙනෙකුට වළක්වන්න බෑ කියලා ඉස්සර හාමුදුරුවෝ මාත් එක ප්‍රකාශ කරලා තියෙනවා. මම මේ කියන්න යන්නේ මේ ජ්‍යොතිෂය ඉගෙන ගන්න දරුවන් වෙනුවෙන්. ඒ පිළිබඳ සැලකිල්ලක් දක්වන වෙනුවෙන් මම මේ කතා කරන්නේ. ඔය ඇත්තන තාඩ ප්‍රාඩය ධම්මයක් හරියට නැතිව මේවට නිකම් ජරා විදිහට කමෙන්ට් කරනවා. එක පාරයි මේක කරන්න පුළුවන්. ඉතින් මේ දිලිප් ජයර මහත්තයා කේන්දරේ එතකොට විශේෂ කරුණු තුනක් තියෙනවා. රාජෝග වර්ග දෙකක් තියෙනවා. තුන්වෙනි පන්තියේ මෛත්‍රීපාල සිරිසේනට තිබ්බ ගජකේසී රාජෝගේ තියෙන සජිත්ත තියෙන්නෙත් ඕක. ඉතින් සජිත්ගේ කේන්දරයට වඩා මේක පවර්ෆුල් එක කියන්න ඕන. මොන රාජෝග මොන බලවත්භාවය තිබ්බත් මේ රටේ ප්‍රබල පක්ෂයන් නැතුව ආණ්ඩු කරන්න බෑ. විධායක බලතල පාවිච්චි කරන්න බෑ. මේ රටේ ජනාධිපතිතුමාට අපි දැක්කා. තන්ත්‍රිකා විධායක බලතල තියාගෙන අනිල් ආණ්ඩුව ගත්ත වෙලාවේ නිකම්ම නාම මාත්‍රක විලියන් ගොපල්ල තත්ත්වයකට පත් වෙච්ච ආකාරය අපි දැක්කා. දේශපාලනය පිළිබඳ මේ කිසිම දැනුමක් නැති පරයෝ මේ දාන දේවල් දැක්කම මුන් මන්දබුද්ධිකම තමයි කියලා හිතෙනවා. මං අද ජ්‍යොතිෂවේදියෙක් කියලා මෙහෙම හිතියට 2029 මම කවුද කියලා 2026 වෙනකොට කාට කාටවත් දැනගන්න පුළුවන්. මරු ඒවා දානවා. මම මේක කිව්වම එක එක පරයෝ බලන් ඉඳපල්ලා පරයෝ බලක් මම කවුද කියලා 2029 වෙනකොට ඕනම ලෙඩක් සුව කරනවා. මං තව වුරු දෙකමාරකින් ලෝකේ ලෙඩ්ඩු වෙන්නේ මෙහෙට ගලාගෙන මගින් බෙදකම් ගන්න. ඔය සජිත් අසනීපලා සජිත් වෙන්නෙත් මල් ළඟට අද ඒකත් කියන්න. ඉතින් මම මේ විග්‍රහය කරන්න යන්නේ දැන් ඊයේ ධම්මික පෙරරාගේ කේන්දරයේ තිබ්බේ මකර ලග්නයෙන් උපන් එක රාජෝගයයි රුචක පංචමහා රාජෝගය විතරයි චන්ද්‍රිකාට තිබ්බේ. දිලිත් ජයවීරගේ කේන්දරේ භද්‍ර පංචමහා රාජෝගයේ ගජකේසරි රාජෝගයේ චන්ද්‍රාදියෝගයේ එහෙනම් මහින්ද රාජපක්ෂගේ රාජෝග අභිභවයන රාජෝග තියෙන කේන්දරයක් තමයි දිලිප්ත තියෙන්නේ. ඉතින් ඔහු එන්නේ යන්නේ වැඩි ජනප්‍රිය දේශපාලන පක්ෂයක් නෙමෙයි. හරිචන්ද්‍ර විජේතුංග විකුණම් කාපු පක්ෂයෙන් එන්නේ යන්නේ හේමකුමාරට. හේමකුමාර කීයට වික්කද කියන්න මම දන්නේ නැහැ. මට ආරංචි හැටිය කෝටියකට වැඩි ගාණක් හරිචන්ද්‍ර විජේතුංග අරන් තියෙන මේ පක්ෂේ විකුණලා. හරිම කනගාටුදායක කාරණචියක් ඒක. ජීවත් වෙන්න බැරි මිනිස්සු නෙවෙයිනේ.
සුපිරි අධිනීත අධිනීතික නවරේ ඉතින් මෙහෙම දේවල් කරන්න ඕනේ නෑනේ එතකොට අද පක්ෂ විකිනන කෝටි ගණන් වලට මොකද පක්ෂ ලියාපදිංචි කරන්න ලේසියෙන් බෑ අවුරුදු 4ක දේශපාලන ක්‍රියාකාරකම් ඕන කියලා එකක් දැම්මා අර සරත් පොන්සේක පක්ෂයක් හදන්න ආපු වෙලාවේ මහින්ද රාජපක්ෂල මම එක පරේකකටවත් කඩේ යන්නේ නෑ මම ඔය ජේපී පරයෝ තමයි වැඩියෙන්ම දාන්නේ මට විරුද්ධව එක එක දේවල් ඈ ජේපීගේ ඉතිහාසය මං කියලා දෙන්නම් ඉඳපල්ලකෝ බලට තව ටික දවසක් ජේපී අලුතේ ඉපදිච්චවුන් පච්ච කොටාගෙන කොණ්ඩේ වැඳගෙන ජේපීට කඩේ යන පරයන්ට මං කියලා දෙන්නම් ජේපී එක අද 13 වෙනි සංශෝධනය ක්‍රියාත්මක කරලා කිය ක්‍රියාත්මක කරන්න ලෑස්ති කියනවා අර ජාතික ලැයිස්තුවේ පත් කරපු අර කොළඹ හතේ කාන්තාව කියලා තියෙන්නේ හරිනේ 13ට විරුද්ධව තමයි විජේවීර බීචනේ ආරම්භ කරේ මේ රටේ 1987 එන අනුරු කුමාර කොත්තනලද ඉන්නේ CIA එකේ ඔත්තුකාරයෝ නේ ඔය සෝමවන් සමරසිංහ කියපු වීඩියෝ එක මම දැම්මා ආයෙ මම අප්ලෝඩ් කරන්න ඕන මගේ පේජ් එකේ මේක නිකන් ෂෙයා කරාට හරියන්නේ නැහැ මේ අනුරු කුමාරගේ පැටිගිරිය ඇල්ඩින්ගේ පුදුම පහලන කියලා හිතන් ඉන්න ඒ මේ අනුරු කුමාරගේ පැටිගිරිය මන් දාන්නම් සෝමල් සමරසිංහ කියපු හිටමුණා ජේපී ගේ හිටමුණා ආයේ ඔක්කොම නිපක්ෂ වලට හේතු වෙලා එමෙතිකම් දරුවා නන්දන ගුණතිලක UMP එකට ගියා ආ 71 ගැරල් හිටපු අය චන්ද්‍රිකා ළඟට ගියා අර පොඩි අතුලද ලොකු අතුලද මොනවද මේ ඔය ජේපී කාරෝ එක් එක් කුටවත් බලයට එන්න බෑ දැන් ඔය එක ජේපී කාරෙක් දැන් බලන්න අපේ අර මඩ කලපුවේ හාමුදුරුවන්ගේ පන්සලේ යුද්ධ කාලේ ඉඳලා ප්‍රභාකරන්ට බය නැතුව එඩිතරව අභීතව ඒ ස්වාමීන් වහන්සේ මඩ කලපුවේ හිටියා මේ රනිල් වික්‍රමසිංහ කියන පරයා ජනාධිපතිලා පොලිසියට ඕඩර්ස් දීලා අර දෙවිඩ මන්තිවරයා මාණික්කගේ කතාවට බුදු පිළිම ඉවත් කරන්න කියලා රනිල් කියන පරයා උඹ දැනගනින් උඹට මේ රටේ මිනිස්සු ඡන්දේ දුන්නේ නැහැ උඹ මේ ජාතික ලැයිස්තුවෙන් ආපු පරෙක් කියන එක උඹ සිංහලයා සිංහල බෞද්ධකම උඹේ නැහැ කියලා අපි දන්නවා උඹේ සහෝදර පරම්පරාව මොනාගමද කියලා අදහන්නේ අපි දන්නවනේ ආ රනිල් උඹ වැඩි කල් දඟලන්න එපා කියලා මම කියනවා මම මේ උඹ ඇවිල්ලා තියෙන්නේ පාර්ලිමේන්තුව චමන්තිවරුගේ ඡන්දෙන් ජනතාවට ඡන්දේ දුන්නේ නැහැ ලක්ෂ 60 ගානක් ඡන්ද ගත්ත මිනිහා පැනලා යන්න සිද්ධ වුණා මේ මාළවී පංචමහරාජුගේ පිනට උඹ අද රජපුටුයි ජනාධිපති වුණා කියලා එහෙම බුදු පිළිම අයින් කරන්න බලයක් නැහැ පොලිස්පතිතුමා වුණත් දැනගන්න ඕන මෙහෙම නියෝගයක් දෙනකොට පොලිස්පති කමෙන් අයින් වෙන්න මොකද විශ්‍රාම ගිහිල්ලා මේ මාස දෙකකටනේ කල් දැම්මේ මෙහෙම මේ නිකන් දෙකයි 50 වැඩ කරන්න හොඳ නැහැ පොලිස්පතිතුමා වුණත් මම අඳුරන මල්ලකට ආපු කෙනෙක් මොකද්ද මේ වෙන්නේ යන්නේ ආ ඔන්න ජේපී එක මෙහෙ සිංහල ගමක ද්‍රවිඩ කොයිලක්ක මොකක් කරේ හොරකම් කරා නම් ජේපී එක බාට බහිනවා දෙකක් නෑ අනේ ජේවි පරයෝග ගැන අපි නොදන්නවද ආ ඔන්න මේ රටේ තත්ත්වේ ආ රනිල් වික්‍රමසිංහ උඹ දැනගනින් මම කියන්නේ විජිත ලෝණ කියන්නේ රජු ගාම්බිර ගහපු උඹ වැඩි දඟලුවොත් අපි වටලනවා මේ රටේ සංඝයා වහන්සේලා දෙක එකතු වෙලා ජනාධිපති මන්දිරේ අපි ආව සටන නිකන් ඉන්නේ අපි නිකන් එහෙම් මෙහෙම් ඉන්න જાතියේ උන් නෙමෙයි ආ අපිට තාම කොන්ද බණ තියෙනවා උඹ මේ ඉදිරි අවුරුද්දේ නොවැම්බර් වෙනකම් විතරයිනේ උඹේ දේශපාලන ඔය පුටුවේ ඉන්නේ ආ උඹ මේ ඡන්දේ ගන්න ලෑස්ති වෙනවා නම් යාපනයේ දෙවිඩ මිනිස්සු පිනවලා බුදු පිළිම අයින් කළ අපේ පන්සල්වල බට වෙන දේ උඹ දැනගනින් රනිල් වික්‍රමසිංහ කොහොමද බට ඉරාස්සගේ පටන් ගත්තනේ මිනලක්නේ ආ මේක මාර වැඩන්නේ අකෝ සිංහලයටනේ හැමෝම කෙලින්න හදන්නේ ඉතින් මං අද දවසේ මේවා
වචන දෙක තුනක් කතා කරනවා කියලා හිතුවා මේ හාමුදුරුවන්ට මොනතරම් අර පොලිසියේ පොලිස් නිලධාරීන් හිරියාර කරනවද කියලා අපි වීඩියෝ දැක්කා සමාජ මාධ්‍ය තුලින් ආ හාමුදුරුවන්ට අයිති තැනට හාමුදුරුවන්ට යන්න දෙන්නේ කොයිද යන පොලිස් කාරේ යකෝ මේ රටේ සිංහලයට වෙච්ච දේ බල බල කොයි සුළු ජාතින් පිනවන්නනේ හැම පරිම ලෑස්ති වෙන්නේ ආ මුංගේ ජානවල වැරද්දක් තියෙනවා අනිවාර්යෙන්ම රනිල් වික්‍රමසිංහගේ මුංගේ මුංගේ තියෙන අවජාතක ජානද කොහෙද නැත්තම් මෙහෙම වෙන්නේ කොහමද ආ සිංහලව නෙමෙයි මුං සිංහල නම් කොහමද යකෝ මෙහෙම වෙත් අවජාතක ජානවලින් ඉපදිච්ච එවු සිංහලට කෙලින්න තමයි එන්නේ බලයට ඇවිල්ලා ඒක තව අවුරුදු 6 තොපිට කරන්න පුළුවන් ඉදිරි අවුරුදු 6න් පස්සේ මං තමයි මේ රටේ ජනාධිපති බලන් ඉඳපල්ලකෝ රට කරන්න ඇති ආ බෞද්ධයට මේ කරන්න යන අපරාධවලට ආ මේව දෙයියෝ බලන්න ඕන උඩ ඉන්න දෙයියෝ බලලා තමයි මාව කැඳවලා තියෙන්නේ දිව්‍ය ලෝකේ ඉඳලා අවුරුදු 6කින් බලා ගන්න පුළුවන් මේ රටේ කොතනින්ද කියන නතර වෙන්නේ හ මේක මාර වැඩන්නේ කොසුළු ජාතින් යටතේනේ අපිට ජීවත් වෙන්නලා තියෙන්නේ ආ අපේ නිවාඩු ටික ඔක්කොම උන්ට කියන උන්ගේ නිවාඩු අපිට නැ මම මේ ජාතිවාදියෙක් නෙමෙයි මේ අපේ හාමුදුරුවන්ට කරන හිරිහැර නිසා මම මේ කතා කරන්නේ ඒක හාමුදුරු කෙනෙක් මේ වෙනුවෙන් කතා කරන්නේ ඒක මහානායක පරේක් කතා කරන්නේ මහානායක පරයෝ තමයි ඒසී කාමරවල පඩිකම් පුරවගෙන ඉන්න මුල් රටේ ජාතිය වෙනුවෙන් මොනවද කතා කරන්නේ රට ජාතිය වෙනුවෙන් කටක් අරින්න බෑ මුන්ට ආ බෙන්ස් එකක් දුන්නම කාර් එකක් දුන්නම කුලපතිකමක් දුන්නම කට වැහෙනවා මේ මෙහෙම දෙයක් ඕ හාමුදුරුවෝ කියන්නේ මෙහෙම වුන්ටද ආ මිගට්ටුවත්තේ ගුණානන්ද හාමුදුරුවෝගේ එක මේ වචන දෙකක් ඇහුවත් ඇති මේ මේ මොකක් මේමක් වුන්ද සිවුරු පොරව ගත්ත මේ ඉන්නේ සංඝ මුදලාලීලා බලන්නකෝ ආනුරාධපුරේ රුවන්වැලි සෑයට යන්න බෑ රුවන්වැලි සෑය ළඟ ටොයිලට් එකට රුපියල් 30ක් දෙන්න ඕන ටොයිලට් යන්න සංඝ මුදලාලා ටොයිලට් එකලුත් අම්බ කරනවා අටබිරි කර සතිපතා ලොරිගනම් පටවනවා මේ අලුතෙන් පත් වෙච්ච ඥාන විමල කියන ආචාර්ය කුලපතියට මම මේ කියන්නේ ආ සංඝ මුදලාලිලම ඔය වැඩිකල් කරන්නේ තව 6යි ඔය කෙරුවාව කරන්නේ ආනුරාධපුරේට යන මහ ජනතාවට රුවන්වැලි ජෛත්‍ය වැඳගන්න එන මිනිස්සුන්ට අටමස්ථාන වඳින්න එන මිනිස්සුන්ට ටොයිලට් යන්න රුපියල් 30ක් දෙන්න ඕන කොහෙද මේවති මේ ක්‍රම තියෙන්නේ ආ මහාචාර්ය පදවිය මෙහෙම ලක්ෂ ගානක පඩියක් ගන්නවා අටපිරිකර විකුණලා සතිපතා ලක්ෂ ගානක් ගන්න එවුන්ට සල්ලි මදි වෙලා කාට දෙන්නද ගෑනුන්ට දෙන්නද මමත් මේ හැම පොයේටම ගිහිල්ලා මම හොඳ අධ්‍යයනයක් කරා මෙයාගෙන එයාගෙනත් මං කියන්න හිටියේ මේ වීඩියෝ එකෙන් මේකත් ඔන්න මං කියලා දැම්මා ආ ඥාන විමල සංඝ මුදලාලි ටොයිලට් එකට රුපියල් 30ක් ගෙවන්න ඕන අහිංසක මිනිහෙක් රුපියල් 30ක් නැති මිනිහෙක් දුප්පත් මිනිහෙක් ගිහලා රුපියල් 30ක් ගෙවන්නේ කොහොමද ටොයිලට් එකට එකපාරක් ගියෝ රුපියල් 30යි මාර වැඩක් නේ මේ වෙලා තියෙන්නේ මිනිස්සුන්ට වෙසක් පොහේට පොසොන් පොහේට ආම ටොයිලට් ප්‍රශ්න තියෙනවා මේ බල මුන් දැනගන්න ඕන ටොයිලට් 200ක් 300ක් හදන්න ලක්ෂ ගාණක් කෙනවා පොහේට වසලොස්සක පොහේට සීල් සමාදම් වෙන්න රුවන්වැලි චෛත්‍ය රාජන් වහන්සේගේ දෝණයක් ධාතුන් වහන්සේ වැඳගන්න මේ සංඝ මුදලාලා මොකද්ද කරන්නේ කලින් රුපියල් 10 තිබ්බා ඊට පස්සේ 20 තිබ්බා දැන් අටමස්ථානේ පති රුවන්වැලි සෑයින්දදී 20යි දැන් 30යි මොකද්ද මේ රටේ වෙලා තියෙන්නේ ආ මම නම් වඳින්නේ නැහැ ඔය කෙකුටවත් අපි බරු කරන්නේ බුදුහාමුදුරන්ට විතරයි බුදුහාමුදුරනේ චීවරයට ගරු කිරීමක් වශයෙන් තමයි ඔය කට්ටිය ඉන්නේ අද මෙහෙම හාමුදුරුවෝ කොහෙවත් නැහැ අඩු ගානේ කතෝලික පල්ලියේ උන්වහන්සේ මේ තමුන්ගේ ආගමේ මිනිස්සුනේ මොනතරම් සටනක් දෙනවද මේ බෝම්බ වලට මැරුණා කියලා අපේ මහානායකල හතර දෙනා කටාරිනවද මහානායකල හතරයි අනුනායකල 324යි මොකද්ද මේ රට වෙලා තියෙන්නේ මහා සංඝයාලා 5000යි වැඩක් තියෙනවද නැහෙනි වැඩක් නැහැ මේ කිසි කෙනෙකුම වැඩන්නේ ආ මේ හරිනම් පාරට බහින්න එපා මේ වෙනකොට මේ රටේ කරුතර මහා සංඝරත්නය කියලා ඉන්නවනම් අවංකවම අර හාමුදුරුවන්ට අර හාමුදුරු වෙනුවෙන් මඩ කලබ නැගෙන ඉරට තියෙන එකම පන්සල වෙනුවෙන් පාරට බහින්න බැරි
මහානායකල තමයි අද මේ රටේ ඉන්නේ ආ නොදකින් චුක් කියලා තමයි මට කියන්න තියෙන්නේ ඉතින් මම අද තමුන්නාන්සලා පොරොන්දු වෙච්ච ආකාරයට දිලිත් ජයවිර මහත්මයාගේ කේන්දරය ඉදිරිපත් කර අවුත් ලබන ජනාධිපති මැතිවරණයට ඉදිරිපත් වෙනවා මමත් වෙනවා සජිතුත් වෙනවා අරුර කුමාරත් වෙනවා එතකොට ඩලස් අලහප්පෙරුමත් වෙනවා විජේවිරගේ පුතත් වෙනවා තව ජනතා විමුක්තිපෙරමුණෙන් කඩාගෙන ගිය ඒ පක්ෂයත් වෙනවා කා ලොකු සටනක් තියෙන ජනාධිපති මැතිවරණයක් තමයි ඉදිරියේ තියෙන්නේ ඉතින් මම මේ තමුන්නාන්සේලට මේ ජ්‍යොතිෂය ඉගෙන ගන්න දරුවන්ට සහ අනිකුත් අය වෙනුවෙන් මේක ඉදිරිපත් කරේ මගේ ඇඟේ ලේ කකියනවා මේ වගේ දේවල් වෙනව දැක්කම මම මමත් හොඳ බෞද්ධෙක් දක්ෂිණ ලංකාවේ උපන් නැත්තම් රජීව් ගාන්ධිර ගහන්නේ නැනේ මේ රටේ තුනෙන් එකක් ප්‍රභාකරන්ට ලියවිල් එකෙන් ලියලා දෙන්න ආවේ රජීව් ගාන්ධි ඒ ගහපු එකටත් මට ගරහන අවජාතක පරයෝ ඉන්නවා මේ රටේ අවජාතක පරයෝ අපිට ඉන්න කියලා වෙන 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 බිම්තූරියක් තියෙන බිම්තීරයක් තියෙනවද වෙන රටක් තියෙනවද අපිට දවිඩ ජනතා මුළු ලෝකෙම පදිංච වෙලා ඉන්නවා හැම රටකම අපිට කියලා රටක් නැහැ ආ මොකාද මේ එන්න හදන්නේ රනිල් අනිල් උඹ දැනගනින් මම එක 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 බොරු බොරු ඒවට මම පාරට වහින්නේ මම පාරට බැස්සොත් හරියට බැලලා කරන්න ඕන දේ කරනවා මම බලාගෙන ඉන්නේ බල කවුරුත් කරන දේවල් තව හයකින් මට ගමනක් තියෙන නිසා මම මේවා දරාගෙන ඉන්නවා තාම එන තමුන් වාසල ජය වේවා තෙරුවන් සරණයි.